හොඳයි මම කලින් වීඩියෝ එකේ පැහැදිලි කරා කොහොම මොකද්ද මේ ප්‍රජානන නැත්නම් කොග්නිටිව් කියන්නේ මොකද්ද කියන එක. ඒක යටතේ කුසලතා වර්ධනය සංවර්ධනය කරන්න ඕනේ මොන වර්ගයේ කුසලතාද ඒවා බ්ලූම්ස් ටැක්සොනොමික අනුව වර්ගීකරණය කරලා තිබෙන කුසලතා තමයි අපි ළමයිගේ හදන්න ඕනේ වර්ධනය කරන්න ඕනේ මේ පාඩම් සැලසුම් හරහා. හොඳයි දැන් අද මේ වීඩියෝ එකෙන් මම පැහැදිලි කරනවා මේ ප්‍රජානන ක්ෂේත්‍රය තුලම එක් එක් කුසලතාවය තුළ භාවිතා කළ හැකි වචන මොනවද කියලා උදාහරණ කීපයක් සමග පැහැදිලි කරන්න බලාපොරොත්තු වෙනවා. ඒතර අපිට පාඩම් සැලසුමක් සකස් කරද්දී මේ එක් එක් පියවරයන් තුළ මේ වචන පාවිච්චි කරන්න පුළුවන්. ඒ වචන යොදලා ක්‍රියාකාරකම් ප්‍රශ්න වගේ දේවල් නිර්මාණය කරන්න හැකියාව තියෙනවා. ඒ ඔස්සේ තමයි ඒක කරන්නත් උනේ. ඒතර මේ කුසලතාවයට ගැලපෙන වාක්‍ය ඒ වචනය ඔස්සේ නිර්මාණය කරලා පාඩම් සැලසුමට ඇතුළත් කරන්න පුළුවන්. හොඳයි මම මේ වර්ඩ් ලිස්ට් එක මුලින්ම ආරම්භ පෙන්නන්නම්. මේ ප්‍රජානන ක්ෂේත්‍රය තුල එක් එක් කුසලතාවයන් සඳහා භාවිතා කළ හැකි වචන ලයිස්තුව. දැන් රිමෙම්බරින් නැත්නම් මතකයේ කියන කුසලතාවය ගත්තොත් එහෙම ඒ මතකයේ කියන කුසලතාවය තුල ඒ මතකය අපි මතු කරද්දී ළමයාගේ මතු කරද්දී මෙන්න මේ වගේ වචන යොදා ගන්න පුළුවන්. දැන් නම් කරන්න මොනවා හරි දෙයක් නම් කරන්න, ලයිස්තුගත කරන්න, මතක් කරන්න, නිර්වචනය කරන්න, සඳහන් කරන්න මෙන්න මේ කියන වචන යොදාගෙන තමයි අපි මේ ක්‍රියාකාරකම සැලසුම් කරන්න ඕනේ. මතකය ගොඩනගනවා නම් මතකය මතු කරනවා නම් මේ වචන යොදා ගැනීම තමයි වඩාත් සුදුසු වෙන්නේ. දැන් අවබෝධය කියන එක මනිනවා නම් අවබෝධය මතු කරලා ගන්නවා නම් එතනදී භාවිතා කළ හැකි වචන තමයි විස්තර කරන්න, සාකච්ඡා කරන්න, පැහැදිලි කරන්න, යම් දෙයක් පැහැදිලි කරන්න, හඳුනා ගන්න ඔය වගේ වචන. ඔය ආදී ලෙස යෙදීම ඇප්ලයි යටතේ යොදන්න, වෙනස් කරන්න, ගොඩනගන්න වගේ වචන භාවිතා කරන්න පුළුවන්. විශ්ලේෂණ යටතේ භාවිතා කළ හැකි වචන කීපයකුත් තියෙනවා. වර්ග කරන්න, සසඳන්න, වෙන් කරන්න, වෙන් කර හඳුනා ගන්න, ඒ වගේ දේවල්. ඇගැයීම යටතේ වාද කරන්න, තීරණය කරන්න, විචාර කරන්න, විනිශ්චය කරන්න මෙන්න මේ කියන වචන ඉතා වැදගත් වෙනවා. ඇගැයීම කියන කුසලතාවයේ පදනම් කරගෙන අපි ක්‍රියාකාරකම් වල නිරත වෙනකොට. ඒ වගේම තමයි නිර්මාණශීලීත්වයේ කියන කුසලතාවය යටතේ එකලස් කරන්න, ගොඩනගන්න, සාදන්න, සංවර්ධනය කරන්න ඔය කියන වචන යොදා ගන්න පුළුවන්. හොඳයි අපි උදාහරණ කීපයක් බලමු. මුලින්ම බලන්න මේ මතකය නැත්නම් රිමෙම්බරින් කියන එකට උදාහරණ දැන් අපි ගෙවත්තට එන සත්තු ගැන උගන්වනවා නම් අපිට මෙන්න මේ වගේ ප්‍රශ්නයක් ඇතුළත් කරන්න පුළුවන්. පින්තූරයේ දෙස බලා වත්තට එන සතුන්ගේ ලයිස්තුවක් සාදන්න. ලයිස්තුවක් සාදන්න වචනය තමයි ලයිස්තුවක් කියන එක. ඒ වචනේ මෙන්න මේ ක්‍රියාකාරකමට කියන ප්‍රශ්නකරණය සඳහා ප්‍රශ්න සාදද්දී භාවිතා කරන්න පුළුවන්. දැන් බොහෝ විට ප්‍රවේශයේදී අපි පින්තූරයක් පෙන්නලා ළමයිගෙන් අහනවා ගෙවත්තට එන සත්තු නම් කරන්න. එතකොට මෙන්න මේ ලයිස්තුවක් සාදන්න කියන එක. ඒක මතකයෙන් පුළුවන් ඒ ළමයිට මතකයේ තමයි මතු කරලා ගන්න. නේ? දැන් පරිගණක ඉගෙනීමේදී පරිගණකේ පාඩමක් උගන්වනකොට පරිගණකයක කොටස් නිවැරදිව නම් කරන්න. නම් කරන්න. ඒතර මතකයෙන් තමයි නම් කිරීම. නේ name parts of computer correctly. ඒතර නම් කිරීම කියන එක අපිට විද්‍යාව වගේ පාඩමකදී නිර්වචනය ගුරුත්වාකර්ෂණය යන සංකල්පය නිර්වචනය කරන්න. ඒක මතකයෙන් අපි ඩෙෆිනිෂන් එක define කියන එක මතකයෙන් කියන්න ඕනේ. මතකයේ තමයි මතු කරන්නේ. දැන් බලන්න උදාහරණ කීපයක් understanding නැත්නම් අවබෝධය සඳහා. දැන් අර ගෙවත්තට එන සත්තු පිළිබඳවම අපි කතා කරොත් එහෙම සත්තුන්ගෙන් වත්තට එන සත්තුන් පමණක් නිවැරදිව තෝරයි. අන්න අවබෝධය නේ. වත්තට එන්නේ කවුද නැත්තේ කවුද කියලා ළමයාට අවබෝධයක් ලැබෙනවා. එතකොට මේ පින්තූරයක් කලවම් කරලා දුන්නොත් එහෙම වත්තට එන සත්තු සහ නැති සත්තු ළමයාට පුළුවන් තෝරන්න වත්තට ඉන්නේ කවුද නැත්තේ කවුද කියන එක. එහෙනම් තෝරයි සත්තුන්ගෙන් වත්තට එන සතුන් පමණක් තෝරයි. තවත් උදාහරණයක් තියෙනවා විස්තර කරයි. නේ ඒකත් අවබෝධය පරීක්ෂා කරන්න තියෙන වචනයක්. කාලයත් සමග පැලෑටියක් වර්ධනය වෙන ආකාරය. සාමාන්‍ය විද්‍යාව පාඩමකදී අපි කියනවා පැලෑටියක් පැල කරලා ඒකේ වර්ධනය නිරීක්ෂණය කරන්න, සටහන් කරන්න. හරි. ඒතර ඒක වර්ධනය වෙන ආකාරය එයාට පුළුවන් මේ නිරීක්ෂණ සටහන් අවස්ථානයේදී
විස්තර කරන්න. අර අවබෝධය පැලෑටිය වර්ධනය වෙන ආකාරය එයාට ක්‍රමයෙන් අවබෝධ වුණා නම් එයාට ඒක විස්තර කරන්න පුළුවන්. විස්තර කරයි. ඒ වගේම සාකච්ඡා කරයි කියන්නේ අවබෝධයේ සඳහා තිබෙන වචනයක් නේ. දැන් උදාහරණයක් මේකේ දක්වලා තියෙනවා. කුඩා රාහුල හිමිගෙන් වැඩිහිටියන්ට ගත හැකි ආදර්ශය සාකච්ඡා කරන්න. අන්න කුඩා රාහුල හිමියන්ගේ චරිත රටාව අපිට අවබෝධ කරගත්තා නම් එතනින් ගන්න පුළුවන් ආදර්ශය අපිට වැඩිහිටියන්ට ගත හැකි ආදර්ශය සාකච්ඡා කරන්න පුළුවන්. සාකච්ඡා කියන වචනය අවබෝධය සඳහා පරීක්ෂා කරන්න තියෙන වචනයක්. right ඒ වගේම බලන්න යෙදීම් ඇප්ලයි. දැන් වත්තට එන හිතකර සතුන් ගෙවත්ත අලංකරණය සඳහා යොදාගනි කියන එක. දැන් ඇප්ලයි කියන්නේ යෙදීමක්, යොදා ගැනීමක් නේ. එතකොට වත්තට එන අලංකාර සත් අපිට පුළුවන් වත්ත අලංකරණය සඳහා යොදා ගන්න. එතකොට ළමයා ඒක ඇප්ලයි කරන්නේ කොහොමද? යොදාගනි. ඒ වගේ දෙන ලද රූපයකට වර්ණ නිවැරදිව යොදයි. අන්න වර්ණ ගැන ඉගෙන ගත්තයි පස්සේ වර්ණ ඒවා නිවැරදිව මැච් කරලා යොදන්න ළමයාට පුළුවන් වෙන්න ඕනේ. ඇප්ලයි කලර්ස් කියන එක නේ. ගණිතයේ පාඩමකදී පයිතගරස් ප්‍රමේය නිවැරදිව යොදයි. ත්‍රිකෝණී ත්‍රිකෝණයක කර්ණයේ අගය සෙවීමට පයිතගරස් ප්‍රමේය නිවැරදිව යොදා යන යෙදීමක්. අන්න ඒ වගේ දෙයක් තව උදාහරණයක් යට තියෙනවා. මේක පරිගණක වැඩසටහන් නිර්මාණයේදී අහන්න පුළුවන් ප්‍රශ්නයක්. repeat until පුනරාවර්තන ක්‍රමවේදයේ භාවිතයෙන් පරිගණක වැඩසටහන් නිවැරදිව ගොඩනගා. යන්න ගොඩනගයි කියන්නේ යෙදීම සඳහා යොදා ගන්න වචනයක් construct කියන එක. construct නේ. repeat until කියන්නේ ඒ පරිගණක වැඩසටහන් සඳහා තිබෙන සංකල්පයක්. අන්න ඒක නිවැරදිව අවබෝධ වෙච්ච කෙනාට ඒක වැඩසටහන් ලිවීමේදී ඒ ගොඩනැගීම සඳහා වැඩසටහන ගොඩනැගීම සඳහා නිවැරදිව යොදන්න පුළුවන්. right. ඒ වගේම බලන්න විශ්ලේෂණය analyzing කියන එක එක සඳහා තිබෙන වචනයක් තමයි සංසන්දනය. හරි. වත්තට එන සතුන් අපිට පුළුවන් ඔවුන්ගේ විශාලත්වය අනුව සංසන්දනය කරන්න. compare සංසන්දනය කරයි. ඊළඟට විශ්ලේෂණය මතු කරන තව වචනයක් තමයි වර්ග කරයි. අපි මික්ස් එකක් දීලා content විවිධ වර්ග වල ශාක පත්‍ර දීලා ඒවා හැඩය අනුව වර්ග කරන්න කියනවා. classified කියන එක. වෙන් කරයි කියන එක. ඒකත් විශ්ලේෂණය පරීක්ෂා කරන්න තියෙන වචනයක්. වෙන් කරනවා. දැන් පරිගණකයක් නිවැරදිව කුඩා කොටස් වලට වෙන් කරයි. separate කියන වචනේ. වෙන් කර හඳුනා ගනි. දැන් අවසාන උදාහරණයේ විශ්ලේෂණය යටතේ තියෙනවා ඡේදයක ඇති නාම පද ස්ථාන සත්ත්ව සහ පුද්ගල ලෙස නිවැරදිව වෙන් කරයි. නේ අපිට ඡේදයක් දීලා කියනවා ස්ථාන නාම වෙන් කරන් හඳුනා ගන්න සත්ත්ව නාම පුද්ගල නාම හඳුනාගෙන නිවැරදිව වෙන් කරන්න කියලා. අන්න ඒ වගේ වචන අපිට භාවිතා කරන්න පුළුවන් විශ්ලේෂණය තුල ඊට පස්සේ ඇගයීම නැත්නම් ඉවැලුවේටින් කියන එක තුල ඒ කියන්නේ විනිශ්චය තීරණ ගැනීමක් කියන බුද්ධිමය කුසලතාවය තමයි මෙතනදී පරීක්ෂා වෙන්නේ. දැන් බලන්න මේ පළවෙනි උදාහරණේ නිගමනය කරයි කියන වචනේ තමයි අරන් තින්නේ. මොකක්ද? වත්තට එන සතුන්ගේ විශාලත්වය, වර්ණය, ප්‍රයෝජන, ආකර්ශනීයභාවය වැනි ලක්ෂණ සංසන්දනය කර හිතකර සතුන් නිගමනය කරයි. එයා සංසන්දනය කරලා තමයි හිතකර සතා කවුද කියලා නිගමනය කරයි. අන්න ඇගැයීම හරහා ළමයාගේ මතුවෙන්න ඕන කුසලතාවයක්. එයාට නිගමන කියන්නේ තීරණ ගැනීම කියන ඒ කුසලතාවය හැදෙන්න. එක උදාහරණයක්. ඒ වගේ තව එකක් මෙතන තියෙනවා තීරණය කරයි. පැල සිටුවීම පරිසර දූෂණය අවම කිරීමට පිළියමක් බව තීරණය කරයි. අන්න යට දැන් ඒ සංසන්දනය සහ අනිකුත් ඒ දේවල් තුලින් එයා තීරණය කරනවා. පැල සිටුවීම කියන එක යාට කියන්න පුළුවන් තීරණය කරන්න පුළුවන් පරිසර දූෂණය අවම කරනවායි කියන එක. විනිශ්චය පරිගණකයේ සමග වැඩ කිරීමේදී නිවැරදි ඉරියව්වෙන් සිටිය යුතු බව විනිශ්චය කරයි. ජජ් කරනවා විනිශ්චය කියන එක. විචාරය යොදනවා කියන එක ඒකත් ඇගැයීම සඳහා භාවිතා කළ හැකි වචනයක්. ක්‍රිටික්ස් කියන එක රාහුල කුමරුගේ චරිතය වර්තමාන සමාජයට වැදගත් වන ආකාරය නිවැරදිව විචාරෙහි යෙදී. ඊළඟට තියෙනවා මේකේ ක්‍රියේටිවිටි කියන එක නිර්මාණශීලීත්වය මතු කරන වචන තමයි නිර්මාණය කරයි.
නේ දැන් කවි පන්තියක් නිර්මාණය කරයි. ඒ වගේ ගොඩනගයි කියන අලංකාර ශාක භාවිතයේ ගෙවත්ත ආකර්ශනීය ලෙස ගොඩනගයි. එතන මේ ක්‍රියේටිවිටි එකටත් භාවිතා කරන්න පුළුවන්. දැන් ඊට පෙරත් තැනක මේ ගොඩනගයි කියන වචනය ආවා. ඒක ක්‍රියේටිවිටි තුලත් භාවිතා කර හැකියි. මේ ගොඩනගයි. මොකද්ද ගොඩනගන්නේ? අර අලංකාර ශාක භාවිතයේ ගෙවත්ත ආකර්ශනීය ලෙස ගොඩනගයි. එක ලස්කර පරිගණකයේ නැවත සාදයි. එක ලස් කරනවා කියන එක. ඒකත් ක්‍රියේටිවිටි කියන එක මතු කරන වචනයක්. තව එකක් අපි බලමු වැඩිහිටියන් සමග සාකච්ඡා කර හෝ තොරතුරු ගවේෂණය කර සුළං භාවිතයෙන් විදුලිය ලබා ගැනීමට කුඩා ඩයිනමෝවක් සාදයි. සාදයි කියන එක. ඒකත් ක්‍රියේටිවිටි නේ. හොඳයි. එතන මේ වීඩියෝ එකෙන් මම පැහැදිලි කරා එක් එක් කුසලතාවයන් තුල භාවිතා කළ හැකි වචන සහ ඒවට උදාහරණ කීපයක්. ඒ අනුව අපගේ පාඩමට අනුව ලෙසන් එකට අනුව ගැළපෙන වචන යොදලා ඒ අදාළ කුසලතාවය මතු කිරීම සඳහා ගැළපෙන වචන යොදලා ක්‍රියාකාරකම් වල නිරත වෙන්න පුළුවන්.